අද මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ ප්‍රියතම මිනිසුන්ගේ ඔලු කන වීරයාගේ 2024 රිලීස් වෙච්ච අලුත්ම Venom The Last Dance movie එක. කතාව පටන් ගන්න කලින් කියන්න ඕනේ මේක කැම් කොපි එකක්. ඒත් පුළුවන් තරම් මේක මම ඔරිජිනල් විදිහටම ගන්න එඩිට් කරලා තියෙන්නේ. එහෙනම් සූදානම් වෙන්න එඩි බ්‍රොක් සහ ඔහුගේ පරපෝෂිත යාළුවා වෙනම් සමග කාන්තාර නගර සහ ඒරියා 51 වගේ ප්‍රදේශ හරහා දිගු ගමනක් යන්න. මේ වෙනම් The Last Dance. මේ ඉන්නේ වෙනම්ලගේ පියා වන නල් කියන සුපිරි බලවත් දුෂ්ට චරිතය. මෙයා හුඟක් කුරිරු විදියට ලෝක විනාශ කරන නිසා මෙයාගේ ළමයි සිම්බියොට්ලා ඒ කියන්නේ වෙනම්ලා එකතු වෙලා මෙයා මෙතන හිර කරලා තියෙන්නේ. ඉතින් මෙයා කාලයක් තිස්සේ බලාගෙන ඉන්නේ මෙතනින් නිදහස් වෙන්න. ඉතින් කාලයත් එක්ක අනුකම්පා විරහිත විලෝಪಿකයෙකු වන සෙනොපේජ් කියන බලවත් සත්වයා නිර්මාණය වෙනවා. මේ සත්වයාව නිර්මාණය වෙලා තියෙන්නම වෙනම්ලව දඩයම් කරන්න. සරලම කිව්වොත් වෙනම්ලගේ පරම්පරාවම තුරන් කරලා දාන්න. ඉතින් වෙනම්ලගේ තාත්තා නල් මේ සත්තුන්ට කියනවා එයාට නිදහස් වෙන්න කෝඩෙක්ස් එකක් මොන ලෝකෙන් හරි ගෙනල්ලා දෙන්න. ඒ වෙනුවට මම ඔයාලට ජීවිතය දෙන්නම් කියලා. ඔන්න දැන් කතාව පටන් ගන්නවා. කතාව පටන් ගන්නේ එඩි බ්‍රොක් සහ ඔහුගේ යාළුවා වන වෙනම් වැකේෂන් එකට ගිහිල්ලා ඉද්දි එකපාරටම ඇදිලා ගිහිල්ලා වැටිච්ච ලෝකෙන්. මෙයාලා දැන් ඉන්නේ ස්පයිඩර්මෑන් අවසාන කතාවේ ස්පයිඩර්මෑන්ගේ ලෝකේ. මේ වෙලාවේ බාර් එකේ බීම හදන කොල්ලා එඩීට මෙයාලගේ ලෝකේ විනාශ කරන්න හදපු දම් පාට පளிඟු එකතු කරන පිටසක්වල ලොකු දුෂ්ටයෙක් ගැන විස්තර කරනවා. හැමෝම දන්නවනේ කවුද තැනොස් කියලා. ඒත් එඩී කියනවා පිටසක්වල ජීවීන් කැමති මිනිසුන්ගේ ඔලු කන්න මිසක් පளிඟු එකතු කරන්න නම් කීරවත් නෙමෙයි කියලා. මේ අතර කොල්ලත් එක්ක කතා කර කර ඉන්නකොට ලොකු එළියක් ඇවිල්ලා එඩීව ස්පයිඩර්මෑන් එකේ වගේම ආයෙත් ඇතුළට ඇද ගන්නවා. වාසනාවට එඩීව ඇවිල්ලා තියෙන්නේ එයාගේම ලෝකෙට. වෙනම්ට මේකට ගොඩක් සතුටුයි. ඉතින් වෙනම් එඩීට බොන්න බෑ කියද්දි සතුටට තනියම කොක්ටේල් එකක් හදා ගන්නවා. එඩීගෙන් එළියට එන වෙනම්ගේ අඩු දැකලා බාර් එකේ බීම හදන කොල්ලා හොඳටම මේකට බය වෙනවා. ඉතින් කොල්ලා මේක ගැන ඇහුවහම එඩී කියනවා මම ඉපදුනේ මේවත් එක්ක කියලා. බීම එක බොන්න හදනවත් එක්කම ටීවී එකේ නිවුස් වලට යනවා පැට්‍රික් මුලිගන් කියන රහස් පරීක්ෂකවරයාගේ ඝාතනයේ ප්‍රධාන සැකකාරයා එඩි බ්‍රොක් ඒ වගේම එයා පලා යන ගමන් ඉන්නේ කියලා. ඉතින් එඩි වෙනම්ට කියනවා අපිට කීයටවත් සැන් ෆ්‍රැන්සිස්කෝ නම් යන්න බෑ කියලා. වෙනම් අහනවා කොහෙද යන්නේ කියලා. මේ වෙලාවේ එඩි කියනවා මේ ලිබර්ටි ප්‍රතිමාව දැකලා අපි නිව්යෝක් යන් කියලා. වෙනමුත් කියනවා එයා ගොඩක් ආසාවෙන් හිටියේ කියලා ඒ පිළිමේ දැක ගන්න. ඉතින් දෙන්නත් එක්ක බාර් එකෙන් එළියට එන ගමන් වෙනම් බීම එකේ සල්ලිත් තියලා එනවා. ඉතුරු සල්ලි තියාගන්න කියලා. ටිකක් දුර ආවට පස්සේ එඩීට ඇහෙනවා බල්ලෝ කෑ ගහන සද්දයක්. ඉතින් එඩි ඒ පැත්තට ඇවිදන් යනවා. කොහොම හරි මෙයාලා ඇවිල්ලා තියෙන්නේ බල්ලෝ ගොඩක් හිර කරලා තියෙන බලු කුඩු පිරිච්ච තැනකට. ඉතින් එඩීට තේරෙනවා කවුරු හරි හොරකම් කරපු බල්ලෝ කියලා. ඒත් එක්කම එතනට එනවා මැරකල්ලියා. එක මැරයෙක් කියනවා ඇතුළට ආවට ආයේ යන්න දෙන්න අමාරු කියලා. ඉතින් එඩි එයාලට කියනවා එයා හොඳටම බීලා ඉන්නේ. ඒ වගේම එඩීගේ දරුණු පැත්තක් තියෙනවා. ඒත් ඔයාලා බල්ලොන්ට එයාලගේ අයිතිකරුවන් ළඟට යන්න දුන්නොත් ඔයාලව අතාරින්නම් කියලා. ඉතින් මැරකල්ලියේ නායකයාට මේකට කේන්ති ගිහිල්ලා එඩීගේ මූණ පිහින් තුවාල කරන ගමන් කියනවා අපි හැමෝගෙම ඇතුලේ යකෙක් ඉන්නවා කියලා. එඩී කියනවා ඒත් මේ වගේ නෑ කියලා. වෙනම් විදියට වෙනස් වෙලා ඔක්කොටම ගහන ගමන් බල්ලොන්වත් නිදහස් කරනවා. පස්සේ මැරයෝ හතර දෙනාගේම ඔලු වෙනම්ට කන්න දෙනවා. යන්න හදනකොට එක බල්ලෙක් එඩීගේ සපත්තුවට පොර කනවා. ඉතින් සපත්තුව දෙකට කැඩෙනවා. ඉතින් වෙනම් එඩීට මැරයෙක්ගෙන් සපත්තු දෙකක් අරන් දෙනවා. එඩී සපත්තු දෙකක් දාගෙන ගමන පටන් ගන්නවා. ඒත් එක්කම එතනට කෝඩෙක්ස් එක හොයන්න එවපු සතෙකුත් එනවා. ඒත් සතාට කෝඩෙක්ස් එක හොයාගන්න පුළුවන් වෙන්නේ නෑ. මොකද වෙනම් එඩී විදියට වෙනස් වෙච්ච නිසා. මේ අතර පැට්‍රික් මුලිගන් ඝාතනය සම්බන්ධව ස්පෙෂල් ෆෝස් එකෙන් CCTV වලින් එඩීව හොයන ගමන් තියෙන්නේ. ඊළඟට අපිට පෙන්නනවා කාසියත් එක්ක වෙනම් දාලා ගියපු වෙනම්ගේ කොටස බාර් එකේ කොල්ලා අල්ලන්න හදනවා. ඒත් එක්කම ස්පෙෂල් ෆෝස් එකේ ප්‍රධාන ජෙනරල් ඇවිල්ලා ඕක නම් කීරවත් අල්ලන්න එපා කියනවා. වෙනම්ගේ කෑල්ල ජෙනරල් අරන් කොල්ලට කියනවා මෙතන කලින් හිටපු මිනිහා ගැන විස්තර කරන්න කියලා. ඉතින් කොල්ලා කියනවා මහා පිස්සු මිනිහෙක්. එයා එයාටම කතා කරන ගමන් මොනවද මන්දා ඇඟෙන් අමුතු අඬු වගේකුත් ආවා කියලා. ඉතින් කොල්ලා සිම්බියොට් කෙනෙක්ව දැකලා නිසා ජෙනරල් කියනවා එයාව ගෙනියන්න ගන්න කියලා. ඊළඟට පෙන්නනවා කාන්තාරයක් මැද තියෙන ගෙදරක තනියම නිදාගෙන හීනයක් දකින ගෑනු කෙනෙක්ව. මෙයාගේ නම ඩොක්ටර් ටෙඩි පේන්. මෙයා හීනෙන් දකින්නේ එයයි එයාගේ මල්ලි වහින්න එන වෙලාවක වෙරළට වෙලා එයාගේ මල්ලිත් එක්ක කතා කරනවා. මේ වෙලාවේදී එයාගේ මල්ලි කියනවා එයාට ලොකු වුණාම ඒරියා 51 එකේ සයන්ටිස්ට් කෙනෙක් වෙන්න ඕනි කියලා. අහස හුඟක් කළු කරලා අකුණු ගහන එක වැඩි වෙන නිසා දෙන්නත් එක්ක ඉක්මනින් ගෙදර එන්න පිටත් වෙනවා. හැබැයි අවාසනාවට ඩොක්ටර් ටෙඩීට අකුණක් වදිනවා. ඉතින් ඒකෙන් එයාට එයාගේ වම් අත අහිමි වෙනවා වගේම එයාට එයාගේ මල්ලිවත් අහිමි වෙනවා. මේකට ඩොක්ටර් ටෙඩි ගැස්සිලා හැරෙනවා. ඒත් එක්කම එයාට මැසේජ් එකක් එනවා මුලිගන් කියන කෙනා එන ගමන් කියලා. මුලිගන්ව ඒරියා 51 එකට ගේනවා. ඒ වගේම ඩොක්ටර් ටෙඩිත් ඒරියා 51 එකට එනවා. එන අතර රේඩියෝ එකෙන් කියනවා ඒරියා 51 එක එතනින් ඉවත් කරන ගමන් තියෙන්නේ කියලා. ඊළඟට පෙන්නනවා ඒරියා 51 එකට ස්පෙෂල් ෆෝස් එකේ ජෙනරල් මෙතනට ඇවිල්ලා එතන තියෙන අනවශ්‍ය දේවල් ඇසිඩ් එකකින් පුච්චලා දානවා. මේ අතර ඩොක්ටර් ටෙඩි යනවා. යනවා ඒරියා 51 එකේ පොළව යට තියෙන මූලස්ථානයට. මෙතන තමයි සිම්බියොට්ලා ගැන පරීක්ෂණ කරන්නේ. ඒ වගේම ඩොක්ටර් ටෙඩි කියන්නේ මේ පරීක්ෂණවල ඉන්න ප්‍රධානම සයන්ටිස්ට් කෙනෙක්. ටිකකින් ජෙනරල් මෙතනට එනවා. ඇවිල්ලා ඩොක්ටර්ට කියනවා මේ සැරේ මනුෂ්‍යයෙක් එක්ක සම්බන්ධ වෙච්ච සිම්බියොට් කෙනෙක්ම ගෙනාවා කියලා. ඊට පස්සේ අර බාර් එකකින් ගත්ත වෙනම්ගේ සාම්පල් එකත් මෙතන සයන්ටිස්ට්ලාට දෙනවා. ඒ වගේම ජෙනරල් කියනවා සතිය අවසානයේ වෙද්දී ඒරියා 51 සම්පූර්ණයෙන්ම හිස් වෙයි කියලා. ටික වෙලාවකින් ඩොක්ටර් ටෙඩි සහ ජෙනරල් ආරක්ෂිත ඇඳුම් ඇඳගෙන පැට්‍රික්ව හම්බෙන්න එයාව හිර කරලා තියෙන කාමරය ඉස්සරහට යනවා. මේ වෙලාවේ ඩොක්ටර් ටෙඩි පැට්‍රික්ගෙන් අහනවා ඔයාලට මොනවද අපෙන් අවශ්‍ය කියලා. එතකොට පැට්‍රික්ගේ ඇතුලේ ඉන්න සිම්බියොට් උත්තර දෙනවා දිව්‍ය ලෝකෙ පරිස්සම් කරන්න කියලා. ඒ වගේම එයා කියනවා එයාට අනාගතය දකින්න පුළුවන්. එයා දකිනවා මේ හැම දේම විනාශ වෙනවා. ඊළඟට පෙන්නනවා නිව්යෝක් වලට යන ප්ලේන් එකේ එඩි එල්ලිලා යන ගමන් ඉන්නේ. ඒත් එඩිට තවදුරටත් අල්ලන් ඉන්න අමාරුයි. ඉතින් එඩි සම්පූර්ණයෙන්ම වෙන විදිහට හැරෙනවා. හැබැයි ඒත් එක්කම නල් ලෙපු සෙනොෆේජ් සතාට සිග්නල් එකක් යනවා වෙනම් ඉන්න තැන පෙන්නලා. මොකද කෝඩෙක්ස් එක තියෙන්නේ වෙනම් ළඟ නිසා. ඒත් එක්කම සෙනොෆේජ් වෙනම් ඉන්න ප්ලේන් එක උඩට පැනලා වෙනම්ව අල්ලගන්න උත්සාහ කරනවා. වාසනාවට සෙනොෆේජ්ගේ වලිගය ප්ලේන් එකේ ටර්බයින් එකට අහුවෙලා කෑලි කෑලි වලට ඉරිලා යනවා. වෙනම් බයට කෝඩෙක්ස් එක තවත් සෙනොෆේජ් කෙනෙක්ට පෙනෙයි කියලා ආයෙත් එඩි විදිහට වෙනස් වෙනවා. ඉතින් ඒත් එක්කම එඩිව හුළඟේ සැරට ප්ලේන් එකෙන් එළියට විසික් වෙලා බිමට වැටෙන්න පටන් ගන්නවා. මේ අතර එක පවුලක් ඒරියා 51 බලන්න යන ගමන් ඉන්නවා. මේ පවුලේ තාත්තට දැනගන්න අවශ්‍ය වෙලා තියෙනවා ඇත්තටම පිටසක්වළ ජීවීන් කියලා කට්ටියක් ඉන්නවද කියලා. මේ වෙලාවේදී අර ප්ලේන් එකේ ටර්බයින් එකට අහුවෙච්ච සෙනොෆේජ්ගේ කෑලි බිමට වැටෙන්න පටන් ගන්නවා. හැබැයි මෙයාලා වැඩි ගණන් ගන්නේ නැතුව දිගටම ගමන යනවා. ටිකකින් වැටිච්ච සෙනොෆේජ්ගේ කෑලි ටික ටිකෙන් ටික ලං වෙලා ආයෙත් සෙනොෆේජ් තිබ්බ විදිහටම හැදෙනවා. මේ අතර එඩි වැටෙන ලං වෙලා ඉද්දි වෙනම් පැරෂූට් එකක් වෙලා එඩිව පරිස්සමට බිමට ගේනවා. වෙනම් මේ කරපු අමුතු දේ ගැන එඩි ප්‍රශ්න කරන ගමන් මොකද ඒ සතා කියලා අහනවා. ඉතින් වෙනම් ආයෙත් ඒ සතා එයිද කියලා බලන ගමන් එඩිට කියනවා ඒ සෙනොෆේජ් කෙනෙක් එයාව මෙහෙට එවන්න ඇත්තේ අපේ නිර්මාතෘවරයා කියලා. එඩි අහනවා කවුද ඒ කියලා. වෙනම් කොච්චර බයද කිව්වොත් ඒ නමවත් කියනවට බයයි. ඉතින් එඩි අහනවා එයාට අපෙන් මොනවද ඕනේ කියලා. වෙනම් කියනවා එයාට අවශ්‍ය කෝඩෙක්ස් එක. ඒකෙන් තමයි ඔහුට ගැලවෙන්න පුළුවන් එකම ක්‍රමය කියලා. එඩි අහනවා මොකද්ද කෝඩෙක්ස් එක කියලා. වෙනම් කියනවා එදා ඔයා මැරිච්ච දවසේ මම ඔයාට පණ දුන්නා. ඉතින් අපි දෙන්න අතර කෝඩෙක්ස් එකක් හැදිලා ඉවරයි. හැබැයි දෙන්නගෙන් කවුරු හරි මැරුණොත් කෝඩෙක්ස් එකත් විනාශ වෙනවා. එහෙම කියලා වෙනම් එඩීට මේක පැහැදිලි කරනවා. ඒ වගේම සෙනොෆේජ්ලට කෝඩෙක්ස් එක පේන්නේ එඩී වෙනම් විදිහට වෙනස් වුණොත් විතරයි. ඒ වගේම වෙනම් එඩීගෙන් එළියට ආවට එයාලට කෝඩෙක්ස් එක හොයාගන්න බෑ. මේක නිසා ඉක්මනින් මේ ප්‍රශ්න ඔක්කොගෙම බේරෙන්න එඩී ඉක්මනින් නිව්යෝක් යන්න තීරණය කරනවා. එහෙම හිතලා ඇවිදගෙන එනකොට එඩී දකිනවා How fast do you think you can get එඩී වෙනම්ගෙන් සතාව මැරෙන්නේ නැතුව ආයෙත් ඉඳී නේද කියලා අහලා වෙනම්ව අශ්වයාගේ ඇඟට යවනවා. අශ්වයා සම්පූර්ණයෙන්ම වෙනම් අශ්වයෙක් වෙලා වේගයෙන් කඳු පල්ලම් උඩින් දුවන්න පටන් ගන්නවා. මේ අතර ඒරියා 51 එකේ මේ වෙනකොට අල්ලගත්ත සිම්බියොට්ලා ගොඩ දෙනෙක් ඉන්නවා පෙන්නනවා. ජෙනරල් මෙයාලව අල්ලගෙන තියෙන්නේ පෘථිවියට උල්කාපාතයක් වැටිච්ච අවස්ථාවකදී. මේ අතර සෝල්ජර් කෙනෙක් ඇවිල්ලා ජෙනරල්ට කියනවා අපි එඩීව හොයාගත්තා කියලා. මේ වෙලාවේදී වෙනම් වතුර බොන්න ඇළ පාරක් ළඟ ටිකක් නතර වෙනවා. මේ වෙලාවේදී ජෙනරල් හෙලිකොප්ටර් එකකින් එයාගේ සෝල්ජර්ස්ලවත් අරන් වෙනම්ට ශබ්දය පිට වෙන ආයුධ වලින් පහර දෙනවා. ඉතින් ඒකෙන් එඩීව වෙනම්ගෙන් වෙන් වෙලා අශ්වයාගේ පිට උඩින් ඇළ පාරට වැටෙනවා. වෙනමුත් එඩීගේ පස්සෙන් දිගටම යනවා එඩිත් එක්ක එකතු වෙන්න බලාගෙන. මේ වෙලාවේදී ජෙනරල්ගේ සෝල්ජර්ස්ලත් වතුරට පනිනවා වෙනම්වයි එඩීවයි අල්ලගන්න. එක සෝල්ජර් කෙනෙක් එඩීව අල්ලගෙන තුවක්කුව අරන් එඩීට වෙඩි තියන්න හදනවා. හැබැයි එඩී එයාටම ඒකෙන් වෙඩි තියලා එයාව ඝාතනය කරනවා. ඉතින් මේකට ජෙනරල්ට හුඟක් තරහා යනවා. ටිකකින් වෙනම් එඩීගේ ඇඟට ඇවිල්ලා වෙනම් විදියට හැරෙනවා. ඒත් එක්කම සෙනොෆේජ්ට සිග්නල් එකක් යනවා කෝඩෙක්ස් එක එළියට ඇවිල්ලා තියෙන නිසා. මේ වෙලාවේදී සෙනොෆේජ් වෙනම් ඉන්න තැනට ඇවිල්ලා වෙනම්ව අල්ලා ගන්න උත්සාහ කරනවා. හැබැයි වෙනම් ඉක්මනින් එඩී විදියට හැරෙනවා. ඉතින් සෙනොෆේජ්ට කෝඩෙක්ස් එක හොයාගන්න බැරිව අතරමං වෙනවා. මේ වෙලාවේ සෝල්ජර්ස්ලා බය වෙලා සෙනොෆේජ්ට වෙඩි තියන්න පටන් ගන්නවා. ඉතින් සෙනොෆේජ් සෝල්ජර්ස්ලා එකින් එක කන්න පටන් ගන්නවා. මේ සිද්ධිය දකින ජෙනරල්ට හුඟක් කේන්ති යනවා එයාගේ මිනිස්සුන්ව කාපු නිසා. කොහොම හරි වෙනම් දියකිඳුරෙක්ගේ වගේ වරලක් වෙලා එඩීව ඉක්මනින් ගොඩබිමට අරන් යනවා. ගියාට පස්සේ ඉක්මනින් එඩී එතනින් පැන ගන්නවා. වෙච්ච දේ ගැන දැනගන්න ඩොක්ටර් පේන් රහස් පරීක්ෂක පැට්‍රික්ගෙන් මේ ගැන අහනවා. මේ වෙලාවේ පැට්‍රික්ගේ සිම්බියොට් එළියට එනවා. ඇවිල්ලා කියනවා මෙතන තව සිම්බියොට්ලා ඉන්නවා කියලා. හැබැයි මෙතන වෙනම් නෑ. වෙනම් ළඟ කෝඩෙක්ස් එකක් තියෙනවා. අපේ නිර්මාතෘවරයාට ඕනි ඒ කෝඩෙක්ස් එක. එයාට ඒක හම්බෙනකම් සෙනොෆේජ්ලා දිගටම එවයි කියලා කියනවා. ටිකකින් මෙතනට ජෙනරල් එනවා. එයා ඇවිත් පැට්‍රික්ගෙන් අහනවා කොහොමද මේ සත්තු වෙන එක නවත්තන්නේ කියලා. පැට්‍රික්ගේ සිම්බියොට් කියනවා වෙනම් හරි එඩි හරි මැරුණොත් මේ සත්තු වෙන එක නවතී කියලා. ඉතින් ජෙනරල් පිටත් වෙනවා එඩිව හොයාගෙන. මේ අතර එඩි නිව්යෝක් වලට කැලේ මැද්දෙන් යන ගමන් ඉද්දි එඩිට හම්බෙනවා ඒරියා 51 බලන්න යන අර පවුල කැලේ මැද්දේ කැම්ප් එකක් ගහන් කෑම හදනවා. මේ අය ගොඩක් හොඳ කට්ටිය. මෙයාගේ නම මාඩ්. මෙයා එඩීට කෑම එකක් දෙනවා කන්න කියලා. හැබැයි ඒක සම්පූර්ණයෙන්ම එළවලු. ඉතින් එඩී කන්න කැමති වුණත් වෙනම් පොඩ්ඩක්වත් අකමැතිනේ. ඉතින් මෙන්න මේ විදිහට කෑම එක උඩින් විසික් කරලා දානවා. ඔහොම කතා කරන් යනකොට මාඩ් එඩීගෙන් අහනවා ඔයා කොහෙද යන්නේ කියලා. එඩී කියනවා එයා නිව් යෝක් යන්නේ කියලා. එයාලා ඒරියා 51 යන ගමන් ඉන්නේ. ඉතින් එඩීව වේගස් වලින් දාගෙන යන්නම් කියලා කියනවා. ඉතින් එඩී එයාලට ගොඩක් ස්තුති කරනවා. මේ අතර මාඩ්ගේ දුව ඇවිල්ලා කියනවා එඩී හරියට අම්මගේ ආසම වැඩසටහනේ ඉන්න සීරියල් කිලර් වගේ කියලා. මේකට වෙනම්ටත් ගොඩක් හිනා යනවා. එඩී මාඩ්ගෙන් අහනවා ඇයි ඔයාලා ඒරියා 51 යන්නේ කියලා. මාඩ් කියනවා එයාට ඒරියා 51 අයින් කරන්න කලින් එකපාරක් හරි ඒලියන් කෙනෙක්ව දැක ගන්න ඕනි කියලා. මේ වෙලාවේදී මාඩ් එඩීගෙන් අහනවා ඔයා ඒලියන්ස්ලා ගැන විශ්වාස කරනවද කියලා. එඩී කියනවා ඇත්ත වශයෙන්ම එයා ලොකුම ලොකුම ලොකු විශ්වාස කරන්නෙක් කියලා. ඊට පස්සේ එයාලා ගමන යන්න පිටත් වෙනවා. යන ගමන් මාඩ් සහ එයාගේ පවුලේ කට්ටිය සින්දු කියන්න පටන් ගන්නවා. මේ වෙලාවේදී කට්ටිය කියනවා එඩීට ගායනා කරන්න කියලා. හැබැයි එඩී කැමති වෙන්නේ නෑ. ඒත් වෙනම් නම් එඩීගේ ඔළුව ඇතුලේ ඉඳන් හුඟක් ආසාවෙන් සින්දු කියනවා. ටික වෙලාවකින් හැමෝටම නින්ද යනවා. මේ අතර මාඩ්ගේ පුතා එඩීට චොකලට් එකක් දෙනවා. එඩී ඒක එයාගේ චොකලට් කන්න ආස යාළුවෙක්ට දෙන්න කියලා තියාගන්නවා. මේ අතර ළමයා එඩීට කියනවා එයා ඒලියන්ස්ලාට හුඟක් බයයි කියලා. ඉතින් ළමයාගේ හිත හදන්න එඩී කියනවා ඇත්තටම ඒලියන්ස්ලා කියලා දෙයක් නෑ කියලා. ටික වෙලාවකට පස්සේ ලාස් වේගස් වලට එනවා. හැබැයි CCTV වලට මෙතනදී එඩීව අහුවෙනවා. මාඩ් කියන්නේ හුඟක් කරුණාවන්ත කෙනෙක්. එයා එඩීට සල්ලි වගේම සෙරප්පු දෙකකුත් දීලා ආයෙත් හම්බෙන්න බලාපොරොත්තුවෙන් එතනින් සමුගන්නවා. මාඩ් දුන්න සෙරප්පු දෙකක් දාගෙන එඩී යනවා මාඩ් දුන්න සල්ලි වලින් කැසිනෝ සෙල්ලම් කරලා සල්ලි හොයාගන්න. හැබැයි එඩීගේ ඇඳුම් එක්ක හොටෙල් එකේ සිකියුරිටි එකෙන් එඩීට ඇතුළට යන්න අවසර දෙන්නේ නෑ. මේ කියන්නේ වෙනම්ට හුඟක් කේන්ති ගිහිල්ලා සිකියුරිටි ගාඩ්ට ඔළුවෙන් ගහනවා සිහිය නැති වෙන්න. මේ අතර එඩී දකිනවා හොඳට ඇඳගත්ත මනුස්සයෙක් ටිකක් එහායින් මුත්‍රා කරනවා. එඩී මනුස්සයා ළඟට යනවා. වෙනම් ඒත් එක්කම ඒ මනුස්සයාටත් ගහනවා සිහිය නැති වෙන්න. ටිකකින් එඩී ඒ මනුස්සයාගේ ඇඳුම් ඇඳගෙන එළියට එනවා. මේ අතර වෙනම් කියනවා එඩී තමයි එයා දැකපු සෙක්සිම මිනිහා කියලා. කැසිනෝ එකට යනකොට පොලිසිය එනවා. එඩී පොලිසියට කියනවා අර මියා එතන මුත්‍රා කරනවා දැක්ක කියලා. ඊට පස්සේ එඩී කැසිනෝ එක ඇතුළට යනවා කිසිම අවුලක් නැතුව. හැබැයි කැසිනෝ එක ඇතුළේ තියෙන මැෂින්ස් දැක්කම වෙනම්ට පිස්සු හැදෙනවා. ඊට පස්සේ වෙනම් එඩීව බලෙන්ම මැෂින් එකක ඉඳවලා අතේ තියෙන සල්ලි ඔක්කොම මැෂින් එක ඇතුළට දාලා එක දිගට සල්ලි ඉවර වෙනකම්ම මැෂින් එකෙන් සෙල්ලම් කරනවා. අවසානට එයාලට එක රුපියලක්වත් දිනන්න හම්බෙන්නේ නෑ. ඉතින් මේ වෙලාවේ වෙනම්ට හුඟක් කේන්ති යනවා. කේන්ති ගිහිල්ලා මැෂින් එක කඩනවා. මේ අතර එක ගෑනු කෙනෙක් දිනලා කෑ ගහනවා ඇහෙනවා. බැලුවම ඒ මිසිස් චෙන්. ඔයා වෙනම් පළවෙනි එක බලපු කෙනෙක් නම් ඔයා මෙයාව දන්නවා. ඉතින් එඩීට මිස් චෙන්ව දැක්කම ගොඩක් සතුටු හිතෙනවා. ඊට පස්සේ මිසිස් චෙන් එක්ක කතා කරන්න පටන් ගන්නවා. මේ අතර ජෙනරල්ට සෝල්ජර් කෙනෙක් ඇවිල්ලා කියනවා එඩී ඉන්න තැන හොයාගත්තා කියලා. ඉතින් ජෙනරල් සූදානම් වෙනවා එඩීව අල්ලන්න යන්න. ඒ අතර සෙනොපේජ් හැමතැනම සැරිසරනවා කෝඩෙක්ස් එක හොයාගන්න බැරුව. මේ වෙලාවේදී මිසිස් චෙන් අහනවා එඩීගෙන් නටමුද කියලා. හැබැයි එඩී නටන්න සින්දු කියන්න වගේ දේවල් වලට කැමති කෙනෙක් නෙමෙයි. හැබැයි වෙනම් නම් නටන්න සින්දු කියන්න හුඟක් කැමති කෙනෙක්. ඉතින් වෙනම් එඩීගෙන් ඉල්ලනවා එකම එක පාරක් අවසාන පාරට නටන්න දෙන්න කියලා. එඩී ඉතින් මුකුත්ම නොකිය ඉන්නවා. ඉතින් වෙනම් එළියට ඇවිල්ලා මිසිස් චෙන් එක්ක සින්දු කිය කිය නටන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙලාවේ සෙනොපේජ්ට පෙන්වන්න ගන්නවා කෝඩෙක්ස් එක. ඉතින් සෙනොපේජ් වේගෙන් වෙනම් ඉන්න තැනට කඩාගෙන පනිනවා. ඒත් එක්කම ආයෙත් වෙනම් වෙනස් වෙනවා එඩී විදියට. එතකොට සෙනොපේජ්ට කෝඩෙක්ස් එක පේන්නේ නැති නිසා එයා එතනින් පැනලා යනවා. හැබැයි ඒත් එක්කම අවාසනාවට ජෙනරල් එයාගේ කට්ටියත් අරන් ඇවිල්ලා ශබ්ද පිට කරන තුවක්කු වලින් පහර දීලා එඩීවයි වෙනමයි අල්ලගෙන ඒරියා 51 එකට අරන් යනවා. මේ අතර මාඩ් සහ එයාගේ පවුලේ කට්ටිය ඒරියා 51 එකට එනවා. එතෙන්දී මාඩ්ගේ පුතා එතන වැටේ තියෙන සිදුරක් හොයාගන්නවා කට්ටියට ඇතුළට යන්න පුළුවන් වෙන්න. ඉතින් හැමෝම ඉක්මනින් ඒරියා 51 එක ඇතුළට හොරෙන් ඇතුල් වෙනවා. මේ අතර වෙනම්ව සහ එඩීව ඒරියා 51 එකට ගෙනල්ලා ආරක්ෂක කුටීරවල හිර කරලා තියෙනවා. මෙතන ඉන්න එක සයන්ටිස්ට් කෙනෙක් සිම්බියොට්ලට හුඟක් කැමතියි. මෙතෙන්දි පෙන්නනවා එයා වෙනම්ව අල්ලන්න වගේ හදනවා. මේ අතර මාඩ් සහ එයාගේ පවුලේ අය ඒරියා 51 එකේ ඇතුළටම එනවා. එතෙන්දි මාඩ්ට හිතෙනවා උස තැනකට නැග්ගොත් ඒරියා 51 එක හොඳට බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් එයා එයාගේ පවුලේ අයත් එක්ක එතන උසම තැනකට නගිනවා. ටිකකින් එඩීට සිහිය එනවා. මේ වෙලාවේ එඩී වෙනම්ට කතා කරනවා. හැබැයි එඩීට තේරෙනවා එයාගේ ඇඟ ඇතුලේ තව දුරටත් වෙනම් නෑ කියලා. මේ අතර එඩීට ඇහෙනවා එයාට කවුද කතා කරනවා. ඉතින් එඩී නැගිටලා යනවා කවුද කියලා බලන්න. ගියාම දකිනවා පැට්‍රික් ඉන්නවා. එඩී අහනවා ඔයා මොනවද මෙතන කරන්නේ කියලා. මේ වෙලාවේදී එයාගේ සිම්බියොට් එළියට ඇවිල්ලා එඩීට කියනවා අපිව දඩයම් කරන ගමන් ඉන්නේ. ඒ වගේම ඔහුට අවශ්‍ය දේ ඔයා ළඟ තියෙනවා. ඒ වගේම අපේ සිම්බියොට් ආමි එකත් මෙතන ඉන්නේ. එයාලව ආරක්ෂා කරන්න කියලා පැට්‍රික්ගේ සිම්බියොට් ඉල්ලනවා. ඒත් එක්කම එතනට ඩොක්ටර් ටෙඩි එනවා. එඩි එයාගෙන් අහනවා කෝ මගේ යාළුවා කියලා. එයා ආරක්ෂිතයි කියලා ඩොක්ටර් ටෙඩි එඩීට කියනවත් එක්කම. ජෙනරල් එතනට ඇවිල්ලා ලැබ් එක එයාගේ භාරයට අරගෙන එඩිව කුටියෙන් එළියට අරන් එඩිට වෙඩි තියලා දානවා. ඒත් එක්කම අර කලින් පෙන්නපු සයන්ටිස්ට් වෙනම් විදියට වෙනස් වෙනවා. වෙනම් එඩි ළඟට ගිහිල්ලා එඩිව ආයෙත් ආරක්ෂා කරනවා. වෙනම්ට එඩිට පැන ගන්න පැට්‍රික් සතාව අල්ලගන්නවා. හැබැයි සතා එයාව ඉරලා දානවා. ටිකකින් වෙනම් සතාට කොටු වෙනවා. මේ වෙලාවේදී වෙනම් ඩොක්ටර් ටෙඩිට කියනවා අනිත් වෙනම්ලවත් නිදහස් කරන්න කියලා. ඩොක්ටර් ටෙඩි ඉක්මනින් අනිත් වෙනම්ලව නිදහස් කරනවා. ඉතින් ලැබ් එකේ මිනිස්සුන්ගේ ඇඟවල් වලට ඒ වෙනම්ලා එකතු වෙලා සෙනෝෆේජ් එක්ක සටන් කරන්න පටන් ගන්නවා. මේ අතර එඩි කොහොම හරි සාමාන්‍ය විදියට හැරිලා එතනින් එළියට පැන ගන්නවා. ඒ වගේම ඩොක්ටර් ටෙඩි එතන ඉතුරු වෙච්ච වෙනම් සාම්පල් එකක් එයාගේ සාක්කුවට දාගන්නවා. මේ අතර මාට් සහ එයාගේ පවුලේ අයට කිසිම එලියන් කෙනෙක් හරි විශේෂ දෙයක් දකින්න හම්බෙච්ච නැති නිසා එයාලා පල්ලෙහාට බහින්න හදනවා. හැබැයි ඒත් එක්කම කන්දක් කඩාගෙන වෙනම්ලා එඩිවත් අරන් එළියට එනවා. ඒක දැකලා මාට් සහ එයාගේ පවුලේ හැමෝම පුදුම වෙනවා. එඩි මෙතනින් පැන ගන්න හදනවත් එක්කම එඩි දකිනවා මාට් සහ එයාගේ පවුලේ අය උඩ ඉන්නවා. ඉතින් එඩි උඩට ගිහිල්ලා එයාලත් එක්ක කතා කරනවා. මේ වෙලාවේ වෙනම් එළියට ඇවිල්ලා මාට්ගේ පුතාට චොකලට් එකට ස්තුති කරනවා. මේ අතර අනිත් වෙනම්ලා සෙනෝෆේජ් එක්ක සටන් කරන ගමන් ඉද්දි ජෙනරල් ඇවිල්ලා RPG එකකින් වෙනම් කෙනෙක් ඉද්දිම වෙඩි තියනවා. ඒකෙන් ඇති වෙන කම්පනයට එඩි සහ මාට්ගේ පවුලේ අය ඉන්න තැන බිමට කඩාගෙන වැටෙන්න පටන් ගන්නවා. ඉතින් එඩි අනිත් වෙනම්ලා එකතු වෙලා එයාලව පරිස්සමට බිමට ගේනවා. හැබැයි පිපිරීම නිසා එක වෙනම් කෙනෙක්ට ජීවිතයෙන් සමුගන්න සිද්ධ වෙනවා. ටිකකින් ආයෙත් සෙනෝෆේජ් කලින් හිටපු විදිහටම හැදෙනවා. හැදිලා එයා නල්ට සංඥාවක් යවනවා කෝඩෙක්ස් එක තියෙනවා කියලා. ඉතින් නල් තව සෙනෝෆේජ් ලව ඉක්මනින් කෝඩෙක්ස් එක ගන්න එවනවා. මෙතනට ආපු සෙනෝෆේජ්ලත් එක්ක වෙනම්ලට සටන් කරලා දිනන්න අමාරුයි වගේම වෙනම්ලා මැරෙන්න යන්නේ කියලා එඩිට තේරුණ නිසා එඩි ඉක්මනින් එතන තියෙන බයික් එකක් අරන් සෙනෝෆේජ්ලගේ අවධානය වෙනස් කරන්න වෙනම් විදියට වෙනස් වෙලා වේගයෙන් යන්න පටන් ගන්නවා. ඉතින් සත්තු ඔක්කොම සටන් කරන එක නවත්තලා කෝඩෙක්ස් එක ගන්න වෙනම් පස්සේ පන්නගෙන එනවා. මේ අතර මාට් සහ එයාගේ පවුලේ අය මෙතනින් පිටත් වෙන්න ඉක්මනින් වාහනයට නගිනවා. හැබැයි මාට් නගින්නේ නෑ. කොහොම හරි වෙනම් මෙතන තියෙන පුපුරන ද්‍රව්‍ය තියෙන තැනකට සත්තු ටික ගෙනල්ලා එඩි විදියට වෙනස් වෙලා හෙලිකොප්ටර් එකක උදව්වෙන් එතන පුපුරවලා දානවා. අවසනාවට සත්තුන්ට ඒකෙන් හිරිමක්වත් වෙන්නේ නෑ. එක සතෙක් හෙලිකොප්ටර් එකට පැනලා ඒකේ මිනිස්සුන්ව කාලා දානවා. තව සතෙක් සෝල්ජර් කෙනෙක්ව කන්න හදනවා. මේ වෙලාවේ ජෙනරල් ඒ සතාට වෙඩි තිය තිය ඉන්නකොට තව සතෙක් ඇවිල්ලා ජෙනරල්ට අණ්ඩකින් අනිනවා ඇඟේ එහා පැත්තෙන් මතුවෙන්න. ඒ වගේම ඇනලා ජෙනරල්ව කන්න හදනවා. මේ වෙලාවේදී එඩි වෙනම් සයන්ටිස්ට් එක්ක සතාට පහර දීලා ජෙනරල්ව බේරගන්නවා. ටිකකින් එක සතෙක් එඩිව අල්ලගෙන කන්න හදනවා. වාසනාවට මාට් යන්නේ නැතුව ඉඳලා එතනට ඇවිල්ලා ජෙනරල්ගේ RPG එක අරන් සතාට වෙඩි තියලා දානවා. ඉතින් එතනින් එඩි බේරෙනවා. මේ අතර වෙනම් සයන්ටිස්ට් තව සතෙක්ට පහර දෙන්න හදනවා. ඒත් සතා සයන්ටිස්ට් ශබ්දය පාවිච්චි කරලා එයාගේ සිම්බියොට් එක එයාගෙන් වෙන් කරලා කෑලි කෑලි කරලා දානවා. මේ වෙලාවේ තව තවත් සෙනෝෆේජ්ලා කෝඩෙක්ස් එක අරගන්න එනවා. කොහොම හරි අමාරුවෙන් වැටිච්ච හෙලිකොප්ටර් එකේ එඩි වෙනම්ගේ උදව්වෙන් හැංගෙනවා. වෙනම් වටපිට බලලා තීරණය කරනවා තව දුරටත් ගැලවුමක් නෑ කියලා. ඉතින් එඩීට කියනවා අපි දෙන්න ඉන්නකම් මෙයාලා එන එක නවතින්නේ නෑ කියලා. ඊට පස්සේ එඩි එහෙනම් මේක ඉවරයක් කරමු කියලා හෙලිකොප්ටර් එකකින් එළියට එනවා. එළියට ඇවිල්ලා සතුන්ට එයාගේ ළඟට එන්න දීලා වෙනම් විදිහට වෙනස් වෙලා හැම සතෙක්වම අල්ලගෙන ඉස්සරහා තියෙන ඇසිඩ් ටැංකි තියෙන තැනට ඇදගෙන යනවා. වෙනම් කරන්න හදන දේ ජෙනරල් තේරුම් අරන් ඩොක්ටර්ට සහ සයන්ටිස්ට්ට එතනින් දුවන්න කියනවා. මේ වෙලාවේදී වෙනම් ඇසිඩ් තියෙන තැනට ගිහිල්ලා එඩීව එයාගේ ඇඟෙන් එළියට විසික් කරලා ජෙනරල්ට කියනවා එයාගේ ඇඟට ඇසිඩ් දාන්න කියලා. ඇසිඩ් නිසා වෙනම්වයි සෙනෝෆේජ්වයි දිය වෙන්න පටන් ගන්නවා. මේ වෙලාවේදී වෙනම් එඩීට මුකුත් නොවෙන්න යකඩ දොරකින් එඩීව කවර් කරලා එතෙන් තියෙන ඇසිඩ් බට සහ ටැංකි ඔක්කොම කඩාගෙන එයාම විනාශ කරගන්නවා. මේ අතර ජෙනරල් අත් බෝම්බයක් අරන් එතනම කඩා ගන්නවා. ඉතින් එතන ලොකු පිපිරුමක් ඇති වෙනවා. මේ වෙලාවේ ඩොක්ටර් ටෙඩි සහ සයන්ටිස්ට් පුළුවන් තරම් ඈතට දුවන ගමන් ඉන්නේ. ඒත් එයාලා ගියපු දුර මදි පිපිරුමෙන් බේරෙන්න. ඒ වගේම මෙතනදි සයන්ටිස්ට් කෙල්ලවත් ඇදගෙන වැටෙනවා. ඉතින් මේ වෙලාවේ ඩොක්ටර් ටෙඩීට මතක් වෙනවා එයාගේ මල්ලිව එයාට නැති වෙච්ච විදිහ. ඉතින් ඩොක්ටර් ටෙඩි කලින් සාක්කුවේ දාගත්ත සාම්පල් එකත් අරන් ඒකේ ඉන්න සිම්බියොට්ව පාවිච්චි කරලා වෙනම් කෙනෙක් වෙලා විදුලි වේගයෙන් සයන්ටිස්ට්වත් අරන් එළියට පැන ගන්නවා. ඒ වගේම ඩොක්ටර්ගේ ඇඟට ආපු සිම්බියොට් නිසා එයාගේ වම් අතත් හොඳ වෙනවා. මේ අතර නල්ට තේරෙනවා කෝඩෙක්ස් එක විනාශ වුණා කියලා. ඉතින් නල් හුඟක් කේන්තියෙන් කෑ ගහනවා. ඉතින් ඊළඟ දවස් උදේ එඩි නැගිටලා වෙනම්ට කතා කරනවා එයා නරක හීනයක් දැක්කා කියලා. ඒත් ඒ වෙලාවේ හමුදා නිලධාරී කර්නල් කෙනෙක් එතන ඉඳන් එඩීට කියනවා ආයෙත් ඔහු නැවත එන්නේ නෑ කියලා. ඒ වගේම කරපු කැපකිරීම් වලට ගොඩක් ස්තුතියි කියලා එයා එතනින් යනවා. ඊට පස්සේ එඩි පාරේ ඇවිදන් යන ගමන් වෙනම් එක්ක තිබ්බ මතක මතක් කරනවා. කොහොම වුණත් එඩි අවසානයේදී වෙනම් හුඟක් ආසාවෙන් හිටපු ලිබර්ටි ප්‍රතිමාව බලන්න තනියම එනවා. කතාව තාම අවසන් නෑ. අවසානයේදී නල් කියනවා ඔයාලගේ වීරයා ඉවරයි. දැන් ඉතින් මුළු ලෝකෙම මගේ වෙනවා. ඒ වගේම ඔයාලට සිද්ධ වෙනවා මම හිටපු තැන ඉන්න කියලා කතාව අවසන් වෙනවා.. ඉතින් ඔයාලත් මූවි එකේ කැම් කොපි එක බලන්න ඕනි නම් කමෙන්ට් එකක් දාන්න. මම සයිට් එකේ නම කියන්නම්. ඉතින් ඔයා මොකද හිතන්නේ මූවි එක ගැන? මම නම් හිතනවා ඔයා ගොඩක් එන්ජොයි කරන්න ඇති කියලා. එහෙම වුණා නම් අමතක කරන්න එපා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න වගේම වීඩියෝ එකටත් ලයික් කරන්න. තවත් මේ වගේ මූවිස් රිවිව් අරගෙන එන්න බලාපොරොත්තු වෙන් අදට ඔයාගෙන් සමු ගන්නවා. හැමෝටම ජය වේවා..